සියලු දෙනාටම ආයුබෝවන්. අද ICT පාඩම් මාලාවේ කතා කරන්නේ විද්‍යුත් පැතුම්පත් කියන පාඩම. අපි ගිය වීඩියෝ එකකින් මේ සම්බන්ධව කතා කරා. එතෙන්දී Excel කියන මෘදුකාංගය සහ අපි ඔයගොල්ලන්ගේ පෙළ පොතේ තියෙනවා මේ කැල්ක් කියන මෘදුකාංග හරහා කොහොමද මේ ගණිතමය කටයුතු සිදු කරන්න කියන එක. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එකේදී කියලා දුන්නා කොහොම මොනම හැඳින්වීම සහ තියෙන මෙවලම් භාවිතා කරන්න පුළුවන් මෙවලම්. ඒ වගේම ප්‍රධාන ගණිත කර්මයක් වන එකතු කිරීම සම්බන්ධව කතා කරා. අද අපි බලමු මේ මොනවද අපිට තව කරන්න පුළුවන් දේවල් මේ කියන ප්‍රෝග්‍රෑම් එක හරහා Excel භාවිතා කරන එක. අපි චුට්ටක් Excel භාවිතා කරමු. right. එතකොට දැන් මේ මම ඔයාලට අරන් තියෙන්නේ 10 ශ්‍රේණියට අදාළව තියෙන පෙළ පොත. මම හිතනවා අපේ වීඩියෝ එක්ක එකතු වෙයි කියලා විශේෂයෙන් මේ පාසල් දරුවෝ. ඉතින් සහ මේක අපි කාර්යාලීය මෘදුකාංග විදියට හැමෝටමත් මේක වැදගත් වෙනවා. මෙතෙන්දී ගණිත කර්ම එහෙම නැත්නම් බේසික් කැල්කියුලේෂන් කිව්වහම අපිට එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම, ඒ වගේම බලය, පවර් එක ගැන කතා වෙනවා. එතකොට මේ බොහෝ දේවල් අපිට Excel හරහා සිද්ධ කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතෙන්දී තව දෙයක් දැනගන්න ඕන. දැන් මේක අපි ඔයගොල්ලෝ සාමාන්‍ය ගණිතයේදී තියෙනවා මේ plot mass theory කියලා. ඒ කියන්නේ ගණිත කර්ම කීපයක් දුන්නාම ඒ ගණිත කර්ම සිදු කරන පිළිවෙලක් තියෙනවා. ඕඩර් එකක්. අන්නේ ඕඩර් එක දැනගන්නත් ඕන. දැන් මෙතෙන්දි බලන්න ඔයගොල්ලන්ට පොතේ දීලා තියෙනවා වරහන් తీර නම් ඒවා ඉවත් කරන්න ඕනේ. ඊළඟට බලය, වැඩි කිරීම, බෙදීම, ඊට පස්සේ තමයි එකතු කිරීම, අඩු කිරීම කියන තැනට එන්නේ. ওই විදිහට. ඊට පස්සේ මේක තවත් සිදු කරන ගණිත කර්ම ටිකක් තියෙනවා. සූත්‍ර සහ ප්‍රතිඵලය කියනවා. අපි දැන් මැනුවලි කරොත් මැනුවල් කරලා ඔයාලට බලන්න පුළුවන්. සහ ඊට පස්සේ අපිට ඒක Excel භාවිතා කරලා කරන්න පුළුවන්. right. එතකොට මේ දැන් මේ සුළු කරන ආකාරයේ දැන් මේ තමයි අර ප්‍රොසීඩියර් එක. දැන් මේ ඕඩර් එක ඉගෙන ගන්න ඕනේ. එහෙම නැති වුණොත් මේ අපිට ෆයිනල් ආන්සර් එක වැරදෙනවා. ඒ ඕඩර් එකට ගියේ නැත්තම්. ඒ නිසා බොහෝ වෙලාවට ඔයාලට මේ පේපර්ස් වලත් මේ වගේ ගානක් අතික් හදලා ලියන්න දෙනවා. හේතුව තමයි මේ ඕඩර් එක හරියටම භාවිතා කරලාද කියන එක දැනගන්න. දැන් මෙතෙන් ඔයගලන්ට මේ පෙළ පොතේ ඒ වගේ ක්‍රියාකාරකම් දීලා තියෙනවා. ඊළඟට දැන් බලන්න අපි Excel භාවිතා කරලා ක්‍රියාකාරකමක් කරලා තියෙනවා. දැන් බොහෝ වෙලාවට මේ අපිට ක්‍රම කීපයක් තියෙනවා. මෙන්න මේ ගණිත කර්ම සිදු කරන්න පුළුවන්. එකක් තමයි අපිට මේ කීබෝඩ් එකේ ටයිප් කරලා මම එදා සම් ෆන්ක්ෂන් එක භාවිතා කරා. කීබෝඩ් එකේ අපි සමාන ලකුණු ගහලා අදාළ සූත්‍රය අපිට ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට fx ෆන්ක්ෂන් වෙනම සූත්‍ර දීලා තියෙනවා. ඒව භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අතින් ටයිප් කරන්න නැතුව mouse එකෙන් අපිට cell එක select කරන්න පුළුවන්. cell address type කරන්න නැතුව. ඒතර මේ වගේ ගොඩක් මේ විදි තියෙනවා. නම් තමන්ට පහසු ක්‍රමයක් සහ මතක තියාගන්න පුළුවන් ක්‍රමයක් භාවිතා කරන්න පුළුවන්. දැන් මෙතෙන්දිත් ඍජුකෝණාශ්‍රයක දිග 45යි පළල. ඒතර මේකේ අපි වර්ගඵලය හොයනවා නම් පරිමිතිය හොයනවා නම් කියන එක අපි සාමාන්‍ය බේසික් මැත්ස් වල මේක ඉගෙනගෙන තියෙනවානේ දිග වැඩි කිරීම පළල. ඒතර ඒක අපිට මෙතෙන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ටයිප් කරන්න සහාර මං කලින් ඕනම ක්‍රමයක් භාවිතා කරන්න පුළුවන්. ඒතර අපි හැමතිස්සෙම එකක හොයලා අනිත් ඒවා අපිට ඒ සූත්‍රය පහළට කොපි කිරීම හරහා ඊළඟ ඒ වගේ උත්තර ඔටෝමැටිකලි ගන්න පුළුවන්. දැන් ඉතින් ඒක තමයි අපි මේ හැම දෙයක්ම කරන්නේ අපේ කාර්යයන් පහසු කරගන්න. ඉතින් එතකොට අපිට ඒක උපරිම පහසු වෙන්න ඕනේ. ඉතා ඉක්මනට කරගන්න. ඒ නිසා ඒ ක්‍රම භාවිතා කළ යුතුයි. ඊළඟට මෙතෙන්දි වැරදි දේවල් ඔයාලට පෙන්නලා තියෙනවා. දැන් මේ
විශේෂයෙන් මේ ಗುಣ කිරීමේ ලකුණ එහෙමත් මෙතෙන් දැනගන්න ඕන. මේ අපි සාමාන්‍යයෙන් ඉතින් ගණිතයේදී ಗುಣ කිරීම දක්වන ආකාරය නෙමෙයි මෙතෙන්දී ඇස්ට්‍රික් මාක් එක තමයි අපි භාවිතා කරන්න ඕනේ. ඒ වගේම තමයි මේ සමාන ලකුණ දානකොටත් සමාන ලකුණ සෙල් අපි උත්තරේ ටයිප් කරන සෙල් එක මෙතෙන්දී දාන්නේ නැහැ. මේක අපි සූත්‍රයක් ලියනකොටත් ඒක හොඳට දැනගත යුතුයි. දැන් ඒ වගේම තවත් ක්‍රියාකාරකම් වලට මේවා ප්‍රැක්ටිකලි කරලා බලන්න පුළුවන්. මේ දීලා තියෙන ඒවා සූත්‍ර ගහලා අදාළ මෙන්න මේවා උත්තර කොහොම දෙන්නේ කියන එක ටයිප් කරලා ගන්න. දැන් අපි භාවිතා කරන්නේ මෙන්න මේ මම අර කිව්ව fx කියන එහෙම නැත්නම් ෆන්ක්ෂන් කියන කොටස. එතෙන්දී විශේෂයෙන්ම ඔයගලන්ට බේසික් ෆන්ක්ෂන් කීපයක් මේ Excel වලදී උගන්වනවා. එකක් තමයි sum කියන එක එකතු කිරීම, සාමාන්‍යයගේ average, ඒ වගේම උපරිම අගය maximum නම් අපි එක කෙටියෙන් max කියලා හඳුන්වනවා. ඒ වගේම තමයි අවම අඩුම අගය minimum number min, ඒ වගේම count function එක count කරන අපි අපේ data කීයක් එතන තියෙනවද කියන එක ගණනය කිරීම count function එකකින් කරනවා. එතකොට මේ හැම එකක්ම අපි කරනකොට type කරනකොට සමාන ලකුණ ඊළඟට function නම ඊට brackets ඇතුලේ තමයි අපි cell range එක cell address එක දෙන්න ඕන කොතෙන්ද කොතෙන්ටද මේක ගණනය කිරීම සිද්ධ විය යුත්තේ කියලා. ඉතින් ඒකල ඊට පස්සේ අපිට enter කියන key එක press කිරීම හරහා උත්තරේ ලබා ගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලට කීපයක් දීලා තියෙනවා. පොතේ cell range එකක් දක්වනකොට අනිවාර්යෙන් අපි double dot මැදට දානවා. එහෙනම් තමයි cell range එකක් දක්වන්නේ. right. මේකත් අපිට cell එක වෙන වෙනම කමා දාලා දෙන්නත් පුළුවන්. කොතෙන්ද කොතෙන්ටද පරාසය මුල අග වෙනම දෙන්නත් පුළුවන්. ඒ විදිහට මේ ශ්‍රිත භාවිතය සම්බන්ධව තමයි මෙතන තියෙන්නේ. min වෙන වෙනම තියෙනවා count function එකත් ඒ විදිහයි. දැන් අවසාන ක්‍රියාකාරකම මම හිතන්නේ මේ හැඩසව් කිරීම settings එහෙම නැත්නම් format කරනවා අපි word වලත් කරා. ඉතින් ඒවා වෙනසක් නෑ. ඒ විදිහමයි මේ tools font color size and bold italic ඊළඟට මේ alignment අපි කොහොමද මුල මැද අගට අපි data ගන්නෙ. එතකොට මේක අපිට table එක border එක highlight කරලා කොහොමද ගන්නෙ සහ ඒ වගේ කියන formatting ටික ඒ විදිහම තමයි හැඩසව් කිරීම. libri දැන් මේකේ ඔයාලට මේ දෙකක් දීලා තියෙනවා programs. මේ LibreOffice Calc සහ Excel කියන දෙක. ඉතින් මේ දෙකෙන්ම කොහොමද කරන්නේ කියන එක තමයි මේ තියෙන්නේ. බොහෝදුවට මේක සමානයි. සමහර දේවල් පොඩ්ඩක් වෙනස්කම් තියෙනවා. එහෙම නැතුව බොහෝදුවට ගොඩක් සමානයි. right. ඒ සම්බන්ධ විස්තර තමයි මෙතන තියෙන්නේ. මම හිතන්නේ මේ කොටස තමයි අද විශේෂයෙන් කතා කරේ. අපි චුට්ටක් මේකේ මේ කොටසට ඉන්න කලින් අපි පොඩ්ඩක් ප්‍රැක්ටිකල් ටිකක් කරමු මේ කිව්ව ටික. මම යනවා මෙතනින් Excel කියන ප්‍රෝග්‍රෑම් එකට අපිට මේක සර්ච් කරලා ගන්න පුළුවන්. Excel blank worksheet එකක් ගමු. right. දැන් මෙන්න මේ මම හිතන්නේ මම මූලික මේ පළවෙනි වීඩියෝ එකේ මේ මූලික හැඳින්වීම් ටික කරා. එතකොට අපි calculation වල කීපයක් කරමු. දැන් මේ කොහොමද මේ ශ්‍රිත භාවිතය කියන එක ශ්‍රිත. sum කියන මම හිතන්නේ මම එදා කරා එකතු කිරීම කියන එක සහ average. අපි මේ max min count කියන function තුන පොඩ්ඩක් අද අපි බලමු. අනිත් දෙක කලින් කරලා තියෙන හින්දා අපි ඊට කලින් චුට්ටක් මේකේ data ටිකක් දාගෙන ඉමු.
right මම ඔන්න ඔය විදිහට විෂයන් දෙකක ලකුණු ටිකක් එන්ටර් කරගත්තා. ඉතින් මේක මම අර කිව්වොත් දැන් ෆෝමැටිං කරන ඒවා ටික ඔයාලට මෙතෙන්දි බලාගත්ත හැකි. මෙන්න මේ විදිහට අපිට මේක හදාගන්න පුළුවන්. දැන් මම හොයනවා මේකේ maximum number එක max. ඒ වගේම minimum number එක. ඒ වගේම count function තුන භාවිතා කරමු. මේකේ වටේ මේ බෝඩර් එකක් දාගමු. මෙතන highlight වෙලා පෙන්නන්න. all borders right. the maximum කොහොමද අපි function එක භාවිතයෙන් හොයන්නේ? මම කිව්වා first සමාන ලකුණ අපි ගහනවා. ඊට පස්සේ අපි හොයන්නේ maximum number. එහෙනම් max කියන එක type කරනවා. අපිට එතකොට කොහොමද පල්ලෙහාට drop down වෙන එකක් එනවා. මේ වචන පෙන්නනේ ඒතරින් එන්ටර් කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට type කරලා ගන්න පුළුවන්. open bracket සරහන් ඇරලා මම මේ mouse එකෙන් select කරනවා. ඕන මේක type කරන්න පුළුවන්. නමුත් මේ දෙක select කරන. ඒ කියන්නේ A දෙකේ සිට B දෙක දක්වා තියෙන cell range එක තමයි ඕන අපිට. right. ඔන්න ඔය විදිහට මම පළවෙනි එක උත්තරේ ගත්තාම මට ඒක මෙන්න මේ මාක් එක ආව මෙතන මේක පහළට කුක් කරගන්න පුළුවන්. min සමාන ලකුණයි min open brackets මේ විදිහටම අපිට select කරන්න පුළුවන් enter. right. මේකත් අර විදිහටම පල්ලෙහාට copy කරගන්න පුළුවන්. අපි යමු count function එක. count right. ඔයාලා පේනවා count කරේ අපි ගත්තේ මේ සෙල් දෙක විතරයි. ඒකට මේ සෙල් දෙකේ තියෙන අගයන් දෙකයි. right. අපි මේ විදිහට තමයි මේ කියන ෆන්ක්ෂන් ටික භාවිත වෙන්නේ. මේ count function එකේ තව පොඩි දෙයක් කියන්න ඕනේ. දැන් මේ count එක අපි ගණනය කරන්නේ ගොඩ බොහෝ වෙලාවට මේ ඉලක්කම් සම්බන්ධයි. හිතන්නකෝ දැන් මේ එක සෙල් එක මොකක් හරි අකුරක් තිබුණා නම් ඒක ගණනය වෙන්නේ නැහැ. ටෙක්ස්ට් එකක්. එතකොට අපි ඒක ටෙක්ස්ට් එකක් විදිහට ගන්න. එහෙමනම් අපි මෙතෙන්ට දානවා count A කියලා. count එකට පස්සේ A අකුරක් දානවා. ඒකලා අර විදිහටම සමීකරණය ටයිප් කරන්න පුළුවන්. එහෙම වුණොත් අර අකුරක් තියෙන සෙල් එකත් ගණන් ගන්නවා. එහෙම නැති වුණොත් මේ ඉලක්කම් තියෙන සෙල් පමණයි ගණනය කිරීමට ගන්න. එතකොට මම හිතන්නේ අපි data types එක නැත්නම් format කීපයක් මේ කලින් මම හිතන්නේ කතා වුණා. එතෙන්දී මේ ගොඩක් වෙලාවට දැන් අපි මේ සෙල් වල ටයිප් කරන ඒවා මේ වචනයක් නම් ටෙක්ස්ට් එකක්, ඒ වගේ මේ ඉලක්කම් නම් නම්බර්, මුදලක් නම් කරන්සි, අනේ මේ විදිහට මෙන්න මෙතන තියෙනවා. මම හිතනවා ඔයාලා මේ ෆෝමැට් මෙතන අපිට බලන්න පුළුවන් ෆෝමැට් සෙල්ස් කියන එක යටතේ data types ටික බලන්න පුළුවන්. නම්බර්, කරන්සි, date and time අපිට ඕන ෆෝමැට් එකකට දාගන්න පුළුවන්. ඒ විදිහට මේවා අපිට Excel වල වැඩ කරද්දී අවශ්‍ය වෙනවා. ඉතින් මම හිතන්නේ අද වීඩියෝ එකකින් ඔය ටික තමයි කතා කරන්න හිතුවේ. තව පොඩි කොටසක් අපිට ඉතුරු වෙලා තියෙනවා Excel කියන මෘදුකාංගයේ. ඒ ටික අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් මම හිතනවා මේ කරපු ටික තේරෙන්න ඇති කියලා. ඔයාලා ප්‍රැක්ටිස් වෙන්න. ඉතින් මේ ප්‍රායෝගික පාඩම් ප්‍රැක්ටිස් කරවෙන්න තමයි තියෙන්නේ මතක හිටින්න නම්. ඉතින් බොහොම ස්තුතියි අද මේ පාඩම එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. සියලු දෙනාටම සුබ දවසක්.